හිතවත් සෞර්දේනි අද 2023 වසරේ දුර්තු මාස 15ක පොය දවස ඉතාම වැදගත් දවසක්. ඉතින් වැදගත් දවසක වැදගත් මිනිස්සෙක් ගැන කතා කරන්න ඕනේ. ජීවිතයේ දර්ශනවාදී යටතේ එහෙනම් අද අපි කතා කරන්නේ ප්ලේටෝ කියලා දර්ශනවාදී කෙනා අහලා තියෙනව නේද? දාර්ශනිකයෙක් ගැන. එතුමාගේ ඉතාම මූලික සහ වැදගත් සංකල්පය අපි කියන ට්‍රයිපාටයිට් සෝල්. එහෙම නැත්නම් ත්‍රි ආකාර පුද්ගල ආත්මය පිළිබඳ සංකල්පය. පුද්ගලයෙක් තුල ක්‍රියාත්මක වෙන ප්‍රධාන ආත්මයන් තුනක එකතුවකින් පුද්ගලයාගේ මේ සෝල් එක ගොඩනැගෙනවා. ආත්මය ගොඩනැගෙනවා කියන ඉතාම වැදගත් සංකල්පය අද අපි කතා කරන්න උත්සාහ කරන්නේ සෞර්දේනි ග්‍රීක දර්ශනයේ ඉතාම මූලික සංකල්පයක්. ග්‍රීක දර්ශනය ඔබට තේරුම් ගන්න මේ අමාරුයි මේ ට්‍රයිපාටයිට් සෝල් කියන සංකල්පේ නැතුව. ඉතින් එච්චර වැදගත් දෙයක්. මේක මට උගන්වපු මහාචාර්යවරයා ගත්තු ලස්සන මේ උදාහරණයක් තියෙනවා. ඒකෙන් ඔබට පටන් ගන්න. ඔබ බැට්මෑන් කතාව අහලා තියෙනවනේ. බැට්මෑන්ගේ මේ සහචරයා තමයි, සහචරයා මොකද කියන අර අපි කියන්නේ උදව් කරන එක්කෙනා තමයි ජේසන්. ඔබ දන්නවා බැට්මෑන්ගේ මේ ආක් එනමි කවුද? ජෝකනේ. ජෝක තමයි මේ ගෝතම් නගරයේ සියලුම ආකාර බොහොමයක් මේ අපරාධ වලට මේ වග කියන්න ඕනේ. දවසක ඉතින් බැට්මෑන් කොහමාරි ලොකු සටනක් දීලා ජෝකර්ව බිමට දානවා. දාලා මේ දැන් එහෙම දාලා ඉන්නකොට ජේසන් අහනවා, මේ බැට්මෑන් මොකද ඔයා මේ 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 මිනිහා ඉවර කරලා දාන්න ඕන. මේ ප්‍රශ්නේ ඉවරයිනේ. එතකොට මේ අපිට බොහොම මේ සැනසීමෙන් ඉන්න පුළුවන්. මේ මිනිස්සු කොච්චර මිනිස්සුන්ව මරනවද? කොච්චර අපරාධ කරනවද? මෙයා ඉවර කරලා දාන්න. කතාව ඉවරයි. එතකොට බැට්මෑන් මෙහෙම කියනවා. බැට්මෑන් කියනවා, ඇත්ත මටත් ඕනේ ඒක තමයි. මගේ ජීවිතේ මට වෙන කියද්දයක් ඇත්තටම ඕන වෙලා නැහැ. මට ඕනේ ජෝකර්ව මරලම දාන්න. කොහොමද නිකන් නෙමෙයි, මෙයාව අරගෙන ගිහිල්ලා මාසයක් විතර තරකට ගිහිල්ලා මෙයාට වද දීලා මෙයාව බ්‍රේක් කරනවා. මෙයා බිඳින්න ඕනේ. බිඳලා එයා කෑ ගහනකොට එයාගේ ජීවිතයේ අවසාන හුස්ම පොද මම අරගෙන දාන්න. එහෙම තමයි මට මෙයාව මරන්න ඕනේ කියලා බැට්මෑන් කියනවා. පුදුමේ කියන්නේ ජෝකරුත් එහෙම කියනවා. ජෝකරුත් කියනවා මට ඕනේ මෙහෙමයි, මට ඕනේ බැට්මෑන් ඔය විදිහට මරන්න. මට ඕනේ මෙයාව බැට්මෑන්ව අරගෙන ගිහිල්ලා මාසයක් විතර වද දීලා හොඳට මෙයාව අන්තිම බිඳුනාන් පස්සේ මෙයාව කුරිරු විදිහට මරලා දාන්න. බැට්මෑනුත් කියන්නේ ජෝකර් මරන්න ඕනේ කියලා. ජෝකරුත් කියන්නේ බැට්මෑන් මරන්න ඕනේ කියලා. නිකන් විදිහට නෙමෙයි, ඉතාම කුරිරු විදිහට. නමුත් මිනිස්සුන්ගෙන් ඇහුවාම බැට්මෑන්ද ජෝකර්ද හොඳ කියලා මිනිස්සු කියනවා. බැට්මෑන් ටිකක් හොඳයි ජෝකර්ට වඩා කියලා. සෞර්දේනි, එකම කුරුරු මතය අතට ගත්තත් කොහොමද බැට්මෑන් ශ්‍රේෂ්ඨ වෙන්නේ? අඩුම වශයෙන් මිනිසුන්ට පේන්න හරි අන්න ට්‍රයිපාටයිට් සෝල් එකකින් තමයි අපිට ඒක විසඳ ගන්න පුළුවන්. ඒ මහාචාර්යවරු මට පැහැදිලි කරලා දුන්නේ. ඉතින් අපි ඒක අද විසඳගමු. ඉතාම වැදගත් මතයක්, රසවත් මතයක්. අපි සාමාන්‍ය මිනිස්සුනේ. අපිට විවිධ හැඟීම් වෙනවා. සමහර හැඟීම් ඉතාම මූලිකයි, ඉතාම ප්‍රාථමිකයි. සමහර ඒවා ඉතාම මේ අර සත්තුන්ට එන හැඟීම් වගේ වෙනවා, මිනිසුන්ට එනවා එහෙම වෙනවා. ඔය ශේෂ්ඨ ආයතන නොවෙන්න පුළුවන්. නමුත් මිනිසුන් වෙන අපි හැමෝටම ඒ වගේ වෙනවා. ඒ සියලු ඒ ආශාවන්, ඒ ප්‍රාථමික හැඟීම් අතරේ අපි කොහොමද මිනිහෙක් විදියට පානගන්නේ? සෞර්දේනි අද ප්ලේටෝගේ ට්‍රයිපාටයිට් සෝල් එහෙම නැත්නම් ආකාර තුනක පුද්ගල ආත්මය පිළිබඳ සංකල්පය අපි කතා කරමු. මගේ නම රුචිර විජේසේන. මම ජ්‍යෙෂ්ඨ කථිකාචාර්යවරු. මම නිතර දෙයක් තමයි ගණිතය, විද්‍යාව, දර්ශනවාදය. මේ සංකල්ප ගැන්ගේ පැතිරයාම අතිශය වැදගත් අපිට ප්‍රගතිශීලී සමාජයක් විදිහට ඉස්සරහට යන්න. ඔබ මේ සංකල්පය ඔබ ට්‍රයිපාටයිට් සෝල් එක හෝ ලෝකේ සෝල් එකක් එහෙම නැත්නම් ආත්මයක් තියෙනවා කියලා හිතන්නේ නැත්නම් ඒක කමක් නැහැ. ඔබේ මතයනේ, ඒක ප්‍රශ්නයක් නැහැ. නමුත් සෞර්දේනි මේ නෙළුම් මලක් අපි කොහේ හරි ගමනක් යනවා, අපි කැමති ගමන කියන්නේ මේ නෙළුම් මලක් පිපිලා තියෙනවා. ඒ නෙළුම් මලේ මේ සුවඳ පොඩ්ඩක් ඉඹලා ඒක රස ඉඳලා ඒක නැවත නෙළුම් එහෙමම තියලා යන්න පුළුවන්. නෙළුම් පුස්තකෙට යන්නේ නැතු. ඒ පුළුවන් නේද? සෞර්දේනි එහෙම පුළුවන්. ශ්‍රේෂ්ඨ මිනිස්සුන්ට එහෙම පුළුවන්. අර නෙළුම් පොඩි කරන්නේ නැතුව මෙළුම පොඩ්ඩක් රස විඳලා ඒක එහෙමම තියලා තමුන්ගේ ගමන යන්න පුළුවන්. අද සෞර්දේනි මේ වගේ උත්සාහය. මම හිතනවා මේ වගේ සංකල්පයක් වැදගත් වේවි කියලා. ප්‍රගතිශීලී සමාජයක් විදිහට, ටොලරන්ට් සොසයිටි එකක් විදිහට, අන්‍ය මත ගරු කරන අනිත් කාරණාවලත් අගය දකින සොසයිටි එකක් විදිහට ඉස්සරහට යන්න මේ සංකල්පයන් වැදගත්. සෞර්දේනිය කතාවක් තියෙනවා. මේ පොතක් කියවන්න බෑ කියනවා, රචකයා කියවන්නේ නැතුව. එහෙම එකක් තියෙනවා. හරි, කවුද මේ ප්ලේටෝ කියලා කියන්නේ? සෞර්දේනි 2500ක ඉතිහාසය තුළ ප්ලේටෝ කියලා කියන්නේ බුදුරජාන් වහන්සේගේ සමකාලීනයි.
සෞර්දීනි අවුරුදු 2500ක ඉතිහාසය තුළ මේ බටහිර හිටියේ නෑ කියන උගතෙක්. බටහිර උගතෙක් හිටියේ නෑ කියන ප්ලේටෝගේ මේ සංකල්පයන් තුළ පෝෂණය නොවිච්ච. ප්ලේටෝගෙන් යම්කිසි ආකාරයකට ඉන්ෆ්ලුවෙන්ස් නොවිච්ච. බටහිර උගතෙක් හිටියේ නෑ කියනවා. සෞර්දීනි මම ඒක පිළිගන්නේ නෑ. මම කියන්නේ බටහිර නෙමෙයි. මේ නැගෙනහිරත් වෙනවා වියත් මිනිස්සු පුළුළු විදියකට යමක් දකින්න පුළුවන් මිනිස්සු. මේ එකම දෙයකට කොටු වෙලා මේම හූරගෙන ඉන්න ගාය නෙමෙයි. මේ පුළුල් විදියට මේ ලෝකය දිහා බලන්න උත්සාහ කරන මිනිස්සු අතරේ ප්ලේටෝගේ මේ සංකල්පයන් අතිශය වැදගත්. ඒ අයත් ඒ රසය විඳලා ඒ අර්ථය ජීවිතයට එකතු කරගෙන වැදගත් මිනිස්සු විදියට ශ්‍රේෂ්ඨ විදියට ඉදිරියට යන්න මේ ප්ලේටෝගේ සංකල්ප එකතු වෙලා තියෙනවා. එච්චර ඉන්ෆ්ලුවෙන්ෂල් අවුරුදු 2500ක කිසිම උගතෙක් හිටියේ නෑ කියන්නේ සෙල්ලම්. සෞරදීනි මම කිව්වා වගේ මේ රචකයා කියවන්න ඕනේ පොත හරියට තේරුම් ගන්න නම්. කවුද ප්ලේටෝ කියලා කියන්නේ? ප්ලේටෝ කියලා කියන්නේ ඕගොල්ලෝ දන්නව ඇති මේ සොක්‍රටිස් කියලා පණිවරයෙක් හිටියා. මේ සොක්‍රටිස් කියන පණිවරයාගේ ගෝලේ. සෞරදීනි මේ ලෝකේ කතාවක් තියෙනවා. මේ ලෝකයේ තුල ලෝක ඉතිහාසයේ පුද්ගලය 3 දෙනෙක් හිටියලු. තමුන්ගේ ජීවිතයේ විශ්වාස කරන දේ සඳහා ජීවිතේ කැප කළ. එහෙම කියලා සමහර 3 දෙනෙක් නොවෙන්න පුළුවන් ඔබට. එහෙම හිටියා කියලා මේ ඔය වියත් සමාජයේ ශාස්ත්‍රීය සමාජයේ මතයක් තියෙනවා. විශේෂම දර්ශනයේ බුදුරයන් වහන්සේගේ නම ඒ 3 දෙනා අතර අපිට හම්බ වෙනවා. සෞරදීනි බුදුරයන් වහන්සේ තමුන්ගේ ජීවිතේ පැත්තකින් තිබ්බා කියලා කියනවා. ජීවිතේ අර්ථය බුද්ධිමත් බව ශ්‍රේෂ්ඨත්වයේ සඳහා කියන කාරණාව. එහෙම එකක් තියෙනවා. බුදුරයන් වහන්සේ ජීවිතේ එක අවස්ථාවක පැත්තකින් තිබ්බලු ඒ අවශ්‍ය කරන අර්ථය සොයා ගැනීම සඳහා. ඒ වගේම තවක් නමක් අපිට හම්බ වෙනවා. ක්‍රිස්තුස් වහන්සේ. ක්‍රිස්තුස් වහන්සේ සෞරදීනි තමුන්ගේ ජීවිතේ පුද කරා කියලා කියනවා. තමුන් විශ්වාස කරන විශ්වාසය සඳහා යමුන් උන්වහන්සේ යමක් විශ්වාස කරා. මේ ලෝකය මෙහෙමයි කියලා. මේ ලෝකය සර්ව බලධාරී දෙවියන් වහන්සේ කෙනෙක් තමයි මේක මේ ගෙනියන්නේ කියන කාරණාව පිළිබඳ එතුමාගේ විශ්වාසයක් තිබුණා. ඒ විශ්වාසයේ වෙනුවෙන් උන්වහන්සේ ජීවිතේ පුද කරා කියලා කියනවා. තේරුණාද? තව කෙනෙක් අපිට හම්බ වෙනවා. සෞරදීනි ওই චිත්‍රයක් තියෙනවා Death of Socrates කියලා. සොක්‍රටිස් කියලා පණිවරයෙක් හිටියා. ඒ පණිවරයා ජීවිතේ විශ්වාස කරපු කාරණාව තමයි ජීවිතයේ තේරුමක් නැහැ ප්‍රතිපත්තිවල ඒ ජීවිතේ හොබවන්නේ නැත්තම් කියන කාරණාව. ප්‍රතිපatti reason එහෙම නැත්නම් අපි කියනවා ප්‍රධාන මූල ධර්ම මත ජීවිතය පවත්වන්න ඕනේ. ඒ මූල ධර්ම වලට පිටින් යන ජීවිතේ තීරමක් නැහැ. ඒ එහෙම නැත්නම් මම වසමඳුන තෝරගන්නවා කියන කාරණාව. The death of Socrates. Socrates කියන පඬිවරයා ඉතාම කුඩා කාලයක් ජීවත් වෙලා තමුන්ගේ ජීවිතය එතුමාට හැර යන්න සිද්ධ වුණා. ඒ ප්‍රතිපත්තිය තෝරගත්ත නිසා The Death of Socrates කියන famous ඉතාම වැදගත් චිත්‍රයක් තියෙනවා. ඒ වැදගත් චිත්‍රය ඇතුලේ අපිට ප්ලේටෝ හම්බ වෙනවා. මුහුණ පල්ලෙහාට නැගිච්චු දුක්මසු නමුත් මේ බොහොම මේ මැදිහත්ව ඒ එතුමාගේ ගුරුවරයාගේ තමුන්ගේ ගුරුවරයා ප්ලේටෝගේ ගුරුවරයා තමයි සොක්‍රටිස්. සොක්‍රටිස්ගේ වියෝම දරා ගන්න ඒ දාර්ශනික මහා දාර්ශනික අපිට හම්බ වෙනවා ඒ චිත්‍රය ඇතුලේ. ඔය ද ලාස්ට් සපර් කියලා චිත්‍රයක් තියෙනවා. ක්‍රිස්තුස් වහන්සේගේ මිය යන්න උන්වහන්සේ ඝාතනය කරන්න දවසකට කුරුසියේ මත ඇන ගන්න දවසකට කලින් හෝ දවස් කිහිපයකට කලින් ද ලාස්ට් සපර් එතුමාගේ අනුගාමිකයන් සමග ලබාගත් චිත්‍ර ඒ හා සමානම ඉන්ෆ්ලුවෙන්ෂල් කියලා කියනවා. ජීවිතේ ප්‍රතිපත්ති සඳහා කැප කර පුද්ගලයෙක් කියන කාරණා. සෞරදීනි මේ ගුරුවරයාගේ අභිලාෂය තමයි ප්ලේටෝ කියන දාර්ශනිකයා. මා උත්කෘෂ්ට දාර්ශනිකින් මෙතුමා මම කිව්වා එතුමාගේ ඉන්ෆ්ලුවෙන්ස් එක කොච්චර වැදගත්ද කියලා. එතුමා මේ රිෆ්ලෙක්ට් කරේ එහෙම නැත්නම් මේ ඉදිරිපත් කරේ වීදුවේ තමුන්ගේ ජීවිත කාලය තුළ. ප්ලේටෝගේ ප්‍රධාන ඉගැන්වීම අපිට හම්බ වෙනවා ද රිපබ්ලික් කියලා විශාල ග්‍රන්ථයක් කියන අපි කියන මේ අපි කියන කෘතියක් කිව්වට දැන් මේ ද ප්ලේටෝ කෘතිය නෙවෙයි නෑ. එතුමාගේ ගෝලය විසින් පසු කාලීනව මේව එකතු කරලා සම්බන්ධ කරලා මේ ටීචින් සහ මේ දාර්ශනික ප්‍රශ්න පිළිබඳ තිබුණු විවිධ විග්‍රහයන් මේ එකට එකතු කරලා ප්ලේටෝගේ අපිට හම්බුණා. දැන් මේ ප්ලේ ඒ අතර අපිට හම්බ වෙන ඉතාම මූලික සංකල්පයක් තමයි මේ ද ට්‍රයිපාටයිට් සෝල් කියලා කියන්නේ. පුද්ගල ආත්මය ආකාර තුනක ආත්මයන්ගේ එකතුවක් කියන කාරණා. මේ ඉතාම ඉන්ෆ්ලුවෙන්ෂල් ඔය ග්‍රීක දර්ශනයේ පුද්ගලයාගේ ජීවිතයේ කෙලෙස විය යුතුද එහි ශ්‍රේෂ්ඨත්වයේ කෙලෙසද
කියන කාරණාව ඇත්තටම විග්‍රහ කරන්නේ ගොඩාක් වෙලාවට ගොඩාක් දාර්ශනිකයන්ට ඉන්ෆ්ලුවෙන්ස් වෙච්ච කාරණාවක් තමයි ද ට්‍රයිපාටයිට් සෝල් කියන එක. සමහරවිට ඒක ප්‍රශ්න කරෙත් නැහැ. ගොඩාක් කල මේ ග්‍රීක දාර්ශනිකයන් ගොඩාක් එක ටක් ගාලා ඇඩැප්ට් කරගෙන ඉදිරියට ගිය සංකල්පයක්. ඉතින් අද ඒක අපි හිමින් සැරේ කතා කරමු. ඉතින් මේ මම කියුවේ කාරණා මොකද්ද? මේ පොතක් කියවන්න බෑ, රචකයා කියවන්න නැතුව ඒක නිසාමයි ප්ලේටෝ ගැන පුංචි මේ වගේ හැඳින්වීමක් කරේ. හරි, එහෙනම් මේ ට්‍රයිපාටයිට් සෝල් ත්‍රී ආකාර පුද්ගල ආත්මය පිළිබඳ සංකල්පය ටිකක් පැහැදිලි කරලා දෙන්නම් ගැඹුරින්. සවුරු දෙන්නේ මෙන්න මේකයි කතන්දරේ. ඔබේ ජීවිතය තුළ ඔබට මෙන්න මේ වගේ අත්දැකීමක් නැද්ද? ඔබේ ජීවිතය තුළ ඔබට ඇවිල්ලා නැද්ද ඉතාම මූලික මට්ටමේ ආසාවක්? මට මේ දේ රස විඳින්න ඕනේ, මම මේක කොමාරිට ගන්න ඕනේ, මට මේක මේ සැපේ විඳින්න ඕනේ කොමාරි කියලා ඉතාම මූලික මට්ටමේ. ඒක කෑම පිළිබඳ වෙන්න පුළුවන්, ස්පර්ශය පිළිබඳ වෙන්න පුළුවන්, ඒක මානසික මේ ග්‍රහණයක් පිළිබඳ වෙන්න පුළුවන්, එහෙම නැත්නම් කාමුක ආසාවක් වෙන්න පුළුවන්. ඒක විවිධ ආකාර ස්වරූපය තුළ අපි කියනවා මේ ඉතාම මූලික ආසාවන්. ඒ වගේ ආසාවන් කෙරෙහි පුද්ගලයා පොළඹ වන ස්වභාවයක් අප තුළ නැද්ද? එහෙම ස්වභාවයක් තියෙනවා. ඒ වගේ බලවේගයක් තියෙනවා. අපි කියනවා මේ බලවේගයට මේ ප්ලේටෝ විසින් ඉදිරිපත් කරනවා මේ බලවේගයට පුද්ගලයෙක් තුළ හම් වෙන පළවෙනි ආත්මය ඇපටයිට්, එහෙම නැත්නම් අභිරුචිය සම්බන්ධ ආත්මය කියලා කියනවා. මූලිකයි, බොහොම බලවත්, ඒ වගේම බොහොම මූලිකයි. මේ සැපය සොයාගෙන යන ආත්මයක් දකින්නවා කියලා තියෙනවා. සෞරදනේ ඒ වගේම මේ ආත්මය ඔබට හම් වෙලා තියෙනවද බලන්න ඔබ ජීවිතය තුළ. අර අභිරුචිය පිළිබඳ ආත්මය ඔබට යමකට පොළඹ වෙනකොට තවත් ආත්මයක් ඔබ තුළ වැඩ කරන ඔබ දැකලා තියෙනවද? අත්විඳලා තියෙනවද? සෞරදේන් කියනවා, අපි කියනවා ස්පිරිට්, එහෙම නැත්නම් ජීව ගුණය පිළිබඳ ආත්මය. මේ ඒ අර වගේ අර මූලික ආශාවකට කෙනෙක් පෙළඹෙන්න උත්සාහ කරනකොටම ටග්ගාලා හිත අල්ලලා කියනවා මේ බලන්න, ඔයා ගෞරවයෙන් ජීවත් වෙන මිනිස්සේ, ඔයාට අභිමානයක් කියලා දෙයක් තියෙනවා, ඔය දේ කරන්න එපා, ඕක මූලික වැඩි ඔයා වගේ කෙනෙක්ට. එහෙම ඉන්නවා නේද කෙනෙක්? ඕක කරන්න එපා, ඕක නරක දෙයක්, ඕක කරන්න එපා. මිනිස්සුන්ට ආදරය කරන්න තරහ කරන්න එපා, මිනිස්සුන්ට ඊර්ෂ්‍යා කරන්න එපා, මිනිස්සුන්ට ආදරය කරන්න මෛත්‍රිය දක්වන්න. අන්න එහෙම එකක් තියෙනවා නේද? ඒක ප්ලේටෝ හඳුර ගන්නවා දෙවනි ආත්මේ ස්පිරිට්, එහෙම නැත්නම් ජීව ගුණය පිළිබඳ ආත්මය කියලා. බොඩක් සියුම්ම බැලුවොත් තව ආත්මයක් ඔබට හඳුර ගන්න පුළුවන්. මේ ආත්ම දෙකේ, අර කලින් කියපු ස්පිරිට් සහ ඇපටයිට්, මේ ආත්ම දෙකේ එකතුව දිහා බලාගෙන ඉන්න තවත් ආත්මයක් පුද්ගලයාගේ ජීවිතය තුළින් ඔබ දැකලා නැද්ද? සියුම්ම බැලුවොත් මේ ආසාව ආවේ මේක නිසා තමයි. මෙයා මේ විදිහට මේක කරන්න එපා කියලා කියන්නේ මෙන්න මේ කාරණා නිසා. මේක දැන් මම මේ විදිහට කරන්න ගියොත් මේ වැඩෙන් මේ වගේ ප්‍රශ්නයක් එන්න පුළුවන්. මේ ප්‍රශ්නේ මෙතෙන්ට යන්න පුළුවන්. මේක නිසා මට ඒක අවසානයේ හානියක් වෙන්න පුළුවන්. මේ ලොජික්, එහෙම නැත්නම් තර්කණය මත පදනම් වෙලා අර කලින් කියපු බලවේග දෙක දිහා බලාගෙන ඉන්න, ඒ බලවේග යාමනය කරන්න යම් කිසි උත්සාහයක් ගන්න. ආත්මයක්, ආත්මීය ස්වභාවයක් ඔබ තුළ දැකලා නැහැ. සෞදේනි, අපි ඒකට කියනවා විස්ඩම්, එහෙම නැත්නම් රීසන් පිළිබඳ ආත්මය. අපි කියනවා මේකට බුද්ධිය පිළිබඳ ආත්මය කියලා. එහෙනම් මතක තියාගන්න මූලිකම සංකල්පය ප්ලේටෝගේ ට්‍රයිපාටයිට් සෝල් කියලා කියන්නේ පුද්ගලයෙක් තුළ ප්‍රධාන බලවේගයන් තුනක් ආත්ම වශයෙන් ගොඩනැගෙනවා කියන සංකල්පය ප්ලේටෝ විසින් අරගෙන ආපු. ද රීසන්, ද ඇපටයිට්, ද ස්පිරිට්, ඔය ආකාර තුනේ මේ දෙකට එකතු වෙලා මේ කාරණා තුනේ එකතුවක් විදිහට පුද්ගලයෙක්ගේ සමස්ත ආත්මය කියන දේ ගොඩනැගෙනවා කියන කාරණාව. ආත්මීය සංකල්පය ඔබ පිළිගන්න ඕන නෝගින්. මේක සංකල්පය ශාස්ත්‍රීය වශයෙන් දකින්න උත්සාහ කරන්න. මම මේක තව ටිකක් ඉදිරියට පැහැදිලි කරලා දෙන්න. සෞරදීනේ මේක මතක තියාගන්න හොඳ ක්‍රමයක් තියෙනවා. ප්ලේටෝ කියන දාර්ශනිකයාම මේ පැහැදිලි කරලා දුන්නා. මේ අභිරුචිය පිළිබඳ මේ සංකල්පය එතුමා සමාන කරන වල්ලස්සේකට, වල්වැදි චාස්සේකට. මේ වල්වැදි චාස්සේ හික්මිලා නැහැනේ. නමුත් ලොකු ශක්තියක් තියෙන අශ්වේ. මේ වල්ලස්සයන්ගේ තියෙන ස්වභාවය තමයි කොහෙද මේ රසය තියෙන්නේ, කොහෙද සතුට තියෙන්නේ, අභිරුචිය කොහෙද තියෙන්නේ ඒ වෙත යනවා. කොහෙද හොඳ රස කෑමක් කන්න පුළුවන්, ඇපල් කන්න පුළුවන් කොහෙද, අස්සය වල්ලස්සය ඒ පැත්තට දුවනවා. ඒ වගේම එහෙම නැත්නම් ඒ වල්ලස්සයාගේ විලම්භ කොහෙද හම් වෙන්නේ, ඒ පැත්තට දුවගෙන යනවා. ඒ ස්වභාවයක් තියෙනවා. වල්ලස්සයන්ගේ ස්වභාවය එහෙමයි.
එතකොට මේ අභිරුචිය එන වල්ලස්සේගේ නමුත් බොහොම ශක්තිමත්. ඉතාම ශක්තිමත්. වල්ලස්සේක් වුණාට ශක්තිමත් භාවයේ ඒක අඩුවක් නැහැ. ඒක තියෙනවා. එහෙනම් පුද්ගල ආත්මය තුළ ඉතාම ශක්තිමත් නමුත් මේ රසයන් පස්සේ හඹාගෙන යන ආත්මීය ස්වરૂපයක් තියෙනවා කියලා එතම පැහැදිලි කරා. ඒ වගේම ස්පිරිට් එහෙම නැත්නම් ජීව ගුණය පිළිබඳ ආත්මය තේරුම් ගන්න කියලා කියනවා හික්මෙච්ච ශක්තිමත් අශ්වයෙක්. දැන් හික්මෙච්ච අශ්වයෙක් මේ කැමති කරන්නේ දැන් මේ අසල කැරට්ටලයක් තිබුණා කියලා ඒ පැත්තට දුවගෙන යන්නේ නැහැ නේ. වෙලඹක් ගමන් කරනකොට වෙලඹක් දැක්කයි කියලා ඒ පැත්තට දුවගෙන යන්නේ නැහැ. ජීව ගුණය කියලා කියන්නේ බොහොම ශක්තිමත්. නමුත් දෙන ලද යම්කිසි අරමුණක් කරහා එළඹෙන්න පුළුවන් ගමන් කරන්න තියෙන බලවේග ස්වરૂපයක් තියෙන පුද්ගලයෙක් තුළ. ඉතින් ඒ විදිහට අඳුර ගන්න කියලා කියනවා. මේ ප්ලේටෝ විසින්ම අරගෙන ආපු ලස්සන උදාහරණයක් අඳුර ගන්න කියලා තියෙනවා. මේ තුන්වෙනි ආත්මය අපි කියනවා ද රීසන්, එහෙම නැත්නම් බුද්ධිය කියන ආත්මයත් අපිට පහසුවෙන් මතක තියාගන්න පුළුවන්. හරියට තේරුම් ගන්න කියනවා අර කියපු අස්සය දෙන්න, ඇපටයිට් සහ ස්පිරිට් කියන මේ ආත්ම දෙක එකට බැඳලා, අස්සය දෙන්න එකට බැඳලා, කරත්තයකට බැඳලා, ඒ කරත්තය මෙහෙවන පුද්ගලයා විදිහට අපි කියනවා ද රීසන් කියන ආත්මය, එහෙම නැත්නම් බුද්ධිය පිළිබඳ ආත්මය තේරුම් ගන්න කියලා කියනවා. එතකොට ඔන්න එහෙනම් ට්‍රයිපාටයිට් සෝල් එක පුද්ගලයේ ආත්මය කියන එක ආකාර තුනක එකතුවක් වගේලු හරියට. වල් අස්සේකුයි හික්මෙච්ච අස්සේකුයි බොහොම ශක්තිමත් නමුත් දෙන්නම එක හා සමාන විදිහට ශක්තිමත්. කරත්තයකට බැඳලා ඒ කරත්තය මේ මෙහෙවන මිනිස්සෙක් ඉන්නවා. ඔන්න ආත්මය පිළිබඳ ට්‍රයිපාටයිට් සෝල් එක පිළිබඳ ප්ලේටෝ කියන දාර්ශනිකයා අරගෙන ආපු උදාහරණය හොඳට තේරුම් ගන්න පුළුවන්. මේක පැහැදිලි කරලා දෙන්නම් තවදුරටත් මේ විවිධ ආත්මයන් පුද්ගලයෙක් තුළ හම්බෙන විවිධ ආත්මයන් මොනවද සොයන්නේ, මොනවා ඇසුරෙද්ද සම්බන්ධ වෙන්නේ කියලා. ප්ලේටෝ විශ්වාස කරා මේ ආත්මයන් තුළ පුද්ගලයාගේ ශරීරය ඇතුළෙම ගැවසෙනවා කියලා. ඇපටයිට් එහෙම නැත්නම් අභිරුචිය පිළිබඳ ආත්මය විශේෂයෙන්ම මේ බඩවට බඩගින්න දැනෙනවා. බඩගින්න කියන ඉතාම මූලික දෙයක්නේ. ඒ වගේම මේ ලිංගික ප්‍රදේශය අසල ගැවසෙනවා කියලා කියනවා. මොකද ඒකත් ඉතාම මූලික දෙයක්. ඒ කියන්නේ ඇපටයිට් හැමෝටම තියෙන දෙයක්. ඒක ඒ අසල ගැවසෙනවා කියලා කියනවා ඒ ආත්මය. අපි කියනවා දී මේ ඇපටයිට් කියන ආත්මය. ඒ අවයව අසල තමයි ගැවසෙන්නේ කියලා කියනවා. ඒ වගේම ස්පිරිට් කියන ආත්මය පුද්ගල ශරීරයේ හමු වෙනවා කියලා කියන හදවතවට ආදරය, කරුණාව, සෙනෙහස හදවතට පොඩ්ඩක් දැනෙන හැටි නේද? ඉතින් ඒ අපට තමයි ස්පිරිට් කියන ආත්මය ගැවසෙන්නේ. ද රීසන් කියන ආත්මය එහෙම නැත්නම් බුද්ධිය පිළිබඳ ආත්මය පැහැදිලිව දන්නවා හිසාවට ගැවසෙන්නේ කියලා එතුමා යෝජනා කරන්න යෙදුණා. මේ ට්‍රයිපාටයිට් සෝල් කියන මොඩල් එක ඇතුළේ. තේරුණා නේද? ඉතින් මේ ආකාරයට ආත්ම ගඳක කරන්න පුළුවන්. කුමක්ද මේ විවිධ ආත්මයන් පෝෂණය කරන්නේ කියන එකත් එතුමා කිව්වා. ට්‍රයිපාටයිට් සෝල් එකේ කුමක්ද පෝෂණය කරන්නේ? හැම මේ බලන්න මේ ඇපටයිට් කියන එක පෝෂණය කරන්නේ එතුමා කිව්වා මේ ඩිසයර්, එහෙම නැත්නම් ආශාව විසින් මඩින ලද බල ගන්නන ලද දෙයක් තමයි කියනවා ඇපටයිට් කියන දේ. ආශාව, සතුට, හැම තිස්සෙම සතුටටත් වඩා මේක අපි කියනවා ප්ලෙෂර් තමයි හරි වචන. ඒක ආශාව, එහෙම නැත්නම් මේ මූලික සන්තර්පණය සඳහා ඒ තියෙන අපි පුද්ගලයන් තුළ තියෙන ආශාව තමයි මේ ආත්මය බලගන්වන්නේ කියලා කිව්වා. ඒ වගේම පැහැදිලි කරපු දෙයක් තමයි මේ අපි කියන ස්පිරිට් කියන ආත්මය බලගන්වන්නේ කවුරු විසින්ද? ඉමෝෂන්, එහෙම නැත්නම් භාවය විසින්. ආදරය කියන්නේ භාවයක්. කරුණාව කියන්නේ භාවයක්. භාවයක් විසින්. දැන් අර මූලික මට්ටමේ තියෙන ආශාවට වඩා ඉහළින් තියෙන සංකල්පයක් තමයි භාවයක් කියලා කියන්නේ. නේ අපි කියනවා ඒකට මේ ඉමෝෂන් කියලා. ඉමෝෂන්ස් කියලා කියන්නේ මූලික ඩිසයර්ස් වලට වඩා ඉහළින් තියෙන දෙයක්. තේරුණා නේද? ඒ වගේම අපි අන්තිමට කතා කරමු ද රීසන් කියන ආත්මය බලගන්වන්නේ. ඒකට ඉන්ධන සපයන්නේ කුමක්ද? ද ලොජික්, එහෙම නැත්නම් තර්කණය කියන ස්වභාවය කියලා. මේක ටිකක් අත්දකින්න උත්සාහ කරන්න. කුමක්ද බලගන්වන්නේ කියන දේ. ඒ වගේම ප්ලේටෝ විස්තර කරනවා මේ විවිධ මේ අපි කතා කරපු ආත්මයන් මොනවටද වැඩිපුර ආස, කුමක් අසලද වැඩිපුර ගැවසෙන්න කැමති කියන සංකල්පයත් එතුමා පැහැදිලි කරලා දෙනවා. ඇපටයිට් කියන දේ, එහෙම නැත්නම් අපි කියනවා අර අභිරුචිය කියන ඒ ආත්මය ගොඩාක් ගැවසෙන්න කැමති සැපය තියෙන තැන්වල. ගැවසෙන්නේ ඒ වගේ තැන්වල කියලා කියනවා.
ඒවගේ මේ ස්පිරිට් කියන එක ගැවසින්න කැමති ආදරය අපි කියන එම නැත්තං ගෞරවය අභිලාශය මෝටිවේෂන් මේ අපි කියන මේ පුද්ගලයෙක් තුළ අපිට හම්බෙනවනේ මේ ගෞරවය කියල දෙයක් ඩිග්නිටි ඒ වගේ සංකල්පය අන්න ඒව වලින් තමයි ඒව අසල තමයි මේ යම්කිසි මේ කෙනෙක්ගේ ස්පිරිට් කියන ආත්මය එහෙම නැත්නම් ජීව ගුණය කියන ආත්මය ගැවසෙන්න කැමති. ඒ වගේම අපි කියනවා මේ ද රීසන් එහෙම නැත්නම් බුද්ධිය කියන ආත්මය වැඩිපුර ගැවසෙන්න කැමති ආදරය කරන්නේ බුද්ධිය සහ ඥානය. අපි කියනවා මේ මේ ට්‍රුත් බුද්ධියටත් වඩා අපි කියනවා ඇත්ත සහ ඥානය ට්‍රුත් ඇන්ඩ් විස්ඩම් කියන මේ සංකල්පයන් වටා තමයි ගැවසෙන්න කැමති. එහෙනම් ට්‍රයිපාටයිට් සෝල් එක කොයිද තියෙන්නේ, මොනව මතද දිවෙන්නේ, ඒ වගේම මොනව අසලද ගැවසෙන්න කැමති කියන කාරණාව අපිට මේ විදිහට ප්ලේටෝගේ දර්ශනවාදය තුළ අඳුර ගන්න පුළුවන්. සෞරදීර දැන් පොඩ්ඩ පොඩ්ඩ මේ බැට්මෑන්ගේ ප්‍රශ්නේ දාර්ශනික ප්‍රශ්නේ පැත්තට එමු. කොහොමද මේ ට්‍රයිපාටයිට් සෝල් එක ඇතුලේ පුද්ගලයෙක් ශ්‍රේෂ්ඨත්වය හොයාගන්නේ? ප්ලේටෝ මෙහෙම කියනවා. ප්ලේටෝ කියනවා මේ ආත්මයන් තුන පුද්ගලයන් ඇතුලේ ගැටුමකට යන්නේ නැත්තම් එකිනෙකට සහයෝගයෙන් ක්‍රියාත්මක වෙනවා නම් ඒ පුද්ගලයාගේ ජීවිතය තුළ ඒ පුද්ගලයා සතුට සොයා ගන්නවා කියලා. ඒක මේ වගේ දෙයක් කියලා කියනවා. අර කරත්තේ උදාහරණය ගැන හිතන්න. මේ කරත්තයට යම් කිසි තැනකට යන්න හැකියාවක් තියෙනවා නම් ඒ හැකියාව ආවේ එකම එක දෙයක් නිසාමයි. ඒ අර තුන් දෙනාම එකට එකතු වෙලා ඉදිරියට ගියපු නිසා. ඇපටයිට් කියන එක ප්‍රමුඛ වුණා නම්, කියන්නේ පුද්ගලයෙක්ගේ ඉතාම මූලික ආශාවන් කියන දේ ප්‍රමුඛ වුණා නම් ඒ අස්සයා ඒ පැත්තට වැඩිපුර අදිනවා. කියන්නේ එහෙම නැත්නම් ඇපල් ගෙඩියක් තියෙන පැත්තට, වතුර තියෙන පැත්තට, තනකොළ තියෙන පැත්තට, වෙළඹන් ඉන්න පැත්තට අස්ස වෙළඹ ඉන්න පැති වලට ඇදෙනවා. ඒතර යන්න තියෙන ගමන යන්න බෑ. එතකොට අරමුණකට පුද්ගලයා එක මේ පුද්ගලයා ශ්‍රේෂ්ඨත්වයට පත් වෙන්නේ නැහැ කියලා ප්ලේටෝ කියන දාර්ශනිකයා කියනවා. ඒ වගේම ස්පිරිට් කියන එකට විතරක් මේ ගමන යන්නත් බෑ කියලා කියනවා. මේ හදවතින් විතරක් මේ ලෝකයේ ප්‍රශ්න වලට උත්තර හොයන්න බෑ කියලා කියනවා. ඇයි මේ මොකද හදවතින් විතරක් කෙනෙක් ඉදිරියට ගියොත් මොකද වෙන්නේ? අර ඇපටයිට් කියන අස්වැයාගේ බලයත්, ඒ වගේම අර මේ අර මග මෙහෙවන ඒ අසරුවාගේ දැක්මත් ඔහු ජීවිතයට ගන්නෙ නැහැ. ඔහු හදවතේ තියෙන හැඟීම් හොයාගෙන ගිය කෙනෙක්. එහෙම ජීවිතයකට වැඩක් නැහැ කියලා කියනවා. සෞරදෙන ඒ වගේම තව කතාවක් කියනවා. අර අස්වැයෝ දෙන්නාගේ ශක්තිය නැතුව අර අස්වැයන් මේ පොළඹවන අස්වැයන් ඒ අසරුවාට ගමනක් යන්න බැහැ. අස්වැයෝ දෙන්න භාවිතා නොකර, අස්වැයන්ගේ ශක්තිය භාවිතා නොකර මේ අසරුවාට ගමනක් යන්න බැහැ. අසරුවාට පුළුවන් මෙහෙවන්න පුළුවන් විතරයි. නමුත් ජීවිතේ ශ්‍රේෂ්ඨත්වයට පත් වෙන්න බැහැ කියලා කියනවා. හදවත සහ මේ ප්‍රධාන ආශාවන් පුද්ගලයෙක් තුළ මුදුන්පත් කරගන්නේ නැහැ. මේ ආත්මයන් තුන එකිනෙකට සහයෝගයෙන් ක්‍රියාත්මක වීම තුළින් පුද්ගලයෙක් ශ්‍රේෂ්ඨත්වයට පත් වෙනවා කියලා කියන පැහැදිලි. නමුත් පුද්ගල ජීවිත ඇතුළේ අපිට දකින්න පුළුවන් කියලා ප්ලේටෝගේ දර්ශනවාදෙක හරිම ප්‍රබලයි. පොඩ්ඩක් මේක ටිකක් කල්පනා කරලා කමක් නැහැ, හරි වැදගත්. දැන් මේ සංකල්පය තව ටිකක් ඉදිරියට ගෙන යන්න බලමු. මේ බලන්න, මේ අභිරුචිය කියන දෙය ජීව ගුණය සහ බුද්ධිය මගින් මේ පාලනය කරන්න ඕනේ කියලා කියන එකට සම එකට බැලන්ස් වෙලා යන්න ඕනේ සිස්ටම් එක. හරි, එහෙම බැලන්ස් වුණොත් පුද්ගලයාගේ අපි කියන අභිරුචිය කියන ආත්මය මොඩරේෂන් එහෙම නැත්නම් අපි කියන මැදිහත් ප්‍රතිපදාවකට එනවා කියලා. එතකොට මේ අභිරුචියේ පුද්ගල කියන්නේ ශ්‍රේෂ්ඨත්වයේ තුල අභිරුචිය කියන ආත්මයේ වැදගත්ම ලබා ගැනීම තමයි මධ්‍යස්ථභාවය. ඕනෑම දෙයක් ඕනෑමට වඩා ගන්නෙ නැහැ. මේ ජීවිතේ ආසාවන් වලට වහල් වෙන්නේ නැහැ කියන දේ. මොඩරේෂන්. තේරුණා නේද? ඒ විදිහට ඒක පාලනය කරගන්න බැරි වුණොත් පුද්ගලෙන්ට අභිරුචිය කියන දේ අනිත් මේ ආත්මයන් දෙකමකින් පාලනය කරේ නැත්නම් ඒ පුද්ගලයා මහා අන්ත ලෝභ
මහා මේ අර අපි කියන්නේ මේ තාම මේ මූලික ආසාම් ප්‍රාථමික ආසාවන් තියෙන පුද්ගලයෙක් බවට පත් වෙනවා කියලා කියනවා. සතෙක් සහ ඒ පුද්ගලයා අතර වෙනසක් නැහැ කියලා කියනවා. එහෙනම් අභිරුචිය පාලනය කරන්න ඕනේ. අභිරුචිය අනිත් කාරණා දෙක මගින් පාලනය වෙන්න ඕනේ කියලා කියනවා. තේරුණාද? හරි. ඒ අභිරුචිය ගැන අපි ඊළඟට කතා කරමු. මේ ජීව ගුණය ගැන. මේ ජීව ගුණය කියන ආත්මය අභිරුචිය සහ බුද්ධිය මගින් පාලනය වෙන්න ඕනේ කියලා කියනවා. ජීව ගුණය අභිරුචිය සහ බුද්ධිය මගින් පාලනය කරාම පුද්ගලයාගේ ජීවිතයේ ඇතුළේ කියන වීරත්වය ගොඩනගෙනවා කියලා. යම් කිසි අභිලාෂයකට ජීවිතයේ නංවා තැබිය යුතුයි කියන අභිලාෂය ඒ තුළ මතුවෙනවා කියලා කියනවා. හරියට පාලනය කරගන්න බැරි වුණොත් නිතරම තරහ යන නිතරම බොහොම මේ එක තැනකට කොටු වෙලා ඉන්න. මොකද මේ අපි අර ජීව ගුණයක් නැහැනේ. කොටු වෙලා ඉන්න නිතරම තරහ යන සාප කරන පුද්ගලයන්ට ජීවිතයේ වැදගත් දෙයක් හඹා නොයන පුද්ගලයෙක් බවට පත් වෙනවා කියලා කියනවා. එහෙනම් ජීව ගුණය කියන එක අනිත් ආත්ම දෙකෙන් මගින් පාලනයක් තියෙන්න ඕනේ. මේ ප්ලේටෝගේ සංකල්පය. ඒ වගේම බුද්ධිය කියන ආත්මය මේ අභිරුචිය කියන ආත්මයත් ජීව ගුණය කියන ආත්මයත් විසින් පාලනය වෙන්න ඕනේ කියලා කියනවා. ඒ ආකාරයට හොඳට පාලනය කරාම මිනිහෙක් බුද්ධිමත් කම කියන මේ ඒ ආත්මීය ස්වરૂපයට ලං වෙනවා කියන කෙනෙක් බුද්ධියෙන් වැඩෙනවා කියලා කියනවා. මොකද ඇපටයිට් එක තියෙන්නත් ඕනේ බුද්ධිමත් වෙන්නනේ. ආසාවක් තියෙන්නත් ඕනේ බුද්ධිමත් වෙන්න. ඒ වගේම හදවතක් තියෙන්නත් ඕනේ බුද්ධිමත් වෙන්න. අයි මම බුද්ධිමත් වෙන්නේ මේ ලෝකයට වැඩක් කරන්න කියන මේ දෙක එකට එකතු වුණාම අපි කියනවා බුද්ධිය කියන ආත්මය වැඩෙනවා කියලා බුද්ධිමත් බව දක්වා. හැබැයි හිතන්න ජීව ගුණය සහ අභිරුචිය කියන ආත්මයන් වලට බැරි වුණොත් හරියට කන්ට්‍රෝල් කරන්න හරියට පාලනය කරන්න බුද්ධිය කියන ආත්මය ඒ පුද්ගලයා ඉතාම අලස පුද්ගලයෙක් බවට පත් වෙනවා කියලා කියනවා. මොකද අලස පුද්ගලයාට යමක් කරන්න උවමනාවකුත් නැහැ. එහෙම කරන්න ඇපටයිට් එකකුත් නැහැ. තේරුණා නේද? එහෙනම් මේ සංකල්ප තුනේ එකට එකතුවක් මේ ඉතාම හොඳට බැලන්ස් වෙලා ගිය සමබර වෙලා ගිය පුද්ගලයෙක්ගේ ජීවිතය තුළින් ඇතිවෙන මේ ආකාරය ඉතාම සමබර ආත්මයන් තුනක එකතුව පුද්ගලයෙක් ශ්‍රේෂ්ඨත්වයට පත් කරනවා කියලා කියනවා. සෞර්දේනි බැට්මෑන්ට සහ ජෝකර්ට එකම කුරිරු සිතුවිලි එනවා තමයි. ඒක ඇත්ත. අපිට සාමාන්‍ය මිනිසුන්ටත් එහෙම වෙනවා. ඉතාම නිර්දේ ඉතාම මූලික අනේ මේ වගේ සිතුවිලි මට එනවාද කියලා හිතාගන්නත් බැරි ඒවා එනවා සමහරවල්. එහෙම එනවා තමයි. බැට්මෑන්ටත් එහෙම එනවා, ජෝකර්ටත් එහෙම එනවා. නමුත් සෞර්දේනි බැට්මෑන් එහෙම කියනවා තමයි. නමුත් එහෙම කියලා ඊට පස්සේ වචනේ උන් මෙහෙම දෙයක් කියනවා. ඇත්ත. මට අර විදියට තමයි කරන්න ඕනේ. නමුත් මම ජෝකර්ව ඒ විදියට මැරුවොත් මට ආයේ කිසිම දවසක මට බැරි වෙයි වෙන කිසිම අපරාධකාරයෙක්ට සමාව දෙන්න. ඒක නිසා මම ඒක කරන්නේ නැහැ. මොකක්ද ඒ කිව්වේ? ඔහුගේ ජීව ගුණය විසින් ඔහුගේ ආසාව යටපත් කරා. ඔහු විශ්වාස කරන දෙයක් තමයි. ඔහු විශ්වාස කරන දෙයක් තමයි මේ ජීවිතේ අනුකම්පාව කියලා දෙයක් තියෙනවා. අනුකම්පාව කියලා කියන්නේ පුද්ගලයෙක්ගේ ජීව ගුණය මතින් මුදුන්පත් කරන මේ සංකල්පය. ජීව ගුණය. ඔහුගේ ජීව ගුණය මගින් ඔහුට කිව්වා අර වගේ මූලික ආසාවක් තිබුණත් කුරිරු ආසාවක් තිබුණත් එතෙන්ට යන්න එපා. මොකද එතෙන්ට ගියොත් එම ඔබේ මනුසත්කම නැති වෙනවා. තේරුණානේ? හදවතට ඔහු ගැවුම්කන් දුන්නා. ඒ වගේම තව තැනක ජෝකර් කියන ජෝකර් විසින්ම කියන විශ්වාස කරන්න. මේ මාව මරලා දාන්න, මාව ඉවරයක් කරලා දාන්න. ඒක ඔයාටත් ලේසි, ඒක මටත් ලේසි. අපි මේ හැමදාම මෙච්චර මේ මොකද මේ මෙච්චර සටන, මේක ඉවර කරලා දාමු. බැට්මෑන් මෙහෙම කියනවා. මම මගේ ජීවිතේ මම විශ්වාස කරන එකම එක දෙයයි තියෙන්නේ. ඒ ජෝකර්ට කියන බැට්මෑන් මම විශ්වාස කරන එකම එක දෙයක් තියෙන්නේ. ඒක තමයි මිනිසත්කමේ අගය මම දන්නවා. ඒක නිසා මම ජීවිතයක් ගන්නෙ නෑ කියලා කියනවා. ඔහු තර්කයට ඇවුම්කන් දුන්නා. සෞර්දේනි ඔහුගේ අර මූලික ආස ඔහු එතනදිත් කියනවා. ඔහු මට වා මරලා දාන්න තමයි ඇත්තටම ඕනේ. නමුත් මම ඒ අඩිය තියන්නේ නෑ. මොකද මිනිසත්කමේ වැදගත්කම මම දක්වනවා. ඔහු හිසට ඇවුම්කන් දුන්නා. සෞර්දේනි මූලික ආසාවන් පුද්ගලෙක්ට. නමුත් ඔහු හදවතට හිසට ඇහුම්කන් දෙන්න ඕනේ. ඒ තුන ඒ දෙක තුලින් යාමනය කරන්න ඕනේ අර මූලික සංකල්ප. මේ සංකල්ප යාමනය කරන්න පුළුවන් ඒ හැකියාවෙන් ශ්‍රේෂ්ඨත්වයට පුද්ගලයෙක් පත් වෙනවා කියලා කියනවා.
නමුත් ජෝකර්ට අවස්ථාවක් ලැබුණා කියලා හිතන්නකෝ. බැට්මෑන්ව මරන්න ජෝකර්ගේ අවස්ථාව ගන්නවා. ඔව් හිතට අරුම්කම් දෙන්නෙත් නෑ. ඌට සමාල්ලාට ඒ වගේ හිතක් එමුණාට ඒ වගේ හදවතක් නැතුව ඇති. ජෝකර් ඒ වගේ කෙනෙක් කියලානේ සාමාන්‍යයෙන් ඔය කියවෙන්නේ. ඒ වගේම ඔහුට ඔහු තර්කයක් ගැන හිතන්නේ නැහැ. මිනිස්සෙක් මරනවාට ඒ කියන්නේ ඒක හොඳක් නරකක් තියනවාද කියලා හිතන්නේ නැහැ. සෞරදී අන්න ඒක නිසා. ඒ මහාචාර්යවරයා මට කිව්වා මේ ට්‍රයිපාටයිට් සෝල් එකේ භාවිතා කරලා බැට්මෑන් ශ්‍රේෂ්ඨ පුද්ගලයෙක් කියලා ජෝකර්ට වඩා අපිට අර්ථ දක්වන්න පුළුවන් කියලා. මේ විදිහට ජීවිතේ තියෙන මේ දාර්ශනික ප්‍රශ්න අපිටත් එනවා මේ වගේ දේවල්. ඒවා විසඳගන්න අපිට හැකියාව තියෙන පුළුවන්. එහෙනම් අවසාන පණිවිඩයේ සෞර්දීනේ ජීවිතයේ තුල මේ හදවත පෝෂණය කරන්න ඕනේ පුද්ගලෙක්. ඒ වගේම ජීවිතයේ තුල හිස පෝෂණය කරන්න ඕනේ පුද්ගලෙක්. ඒ පෝෂණය කිරීම තුලින් අපි තුල තියෙන ඉතාම මූලික මේ මූලික බලය මූලික ශක්තිය යාමනය කරගන්න ඒ ශක්තිය කෙනෙක්ගේ ජීවිතේ වැදගත් දෙයක් ලබා ගැනීම අභිලාෂයන් මුදන්පත් කර ගැනීම සඳහා යහපත් දෙයක් ලෝකෙට කිරීම සඳහා භාවිතා කරන්න පුළුවන්. අර වල් අස්සයා අර ගමන යන්න අසරුවා භාවිතා කරන්න පුළුවන්. අසරුවා සහ අසරුවා දක්ෂණං ඒ වගේම අර හික්මෙච්ච අස්සයා දක්ෂණං කියන කාරණාව. සෞර්දේනි ප්ලේටෝගේ දර්ශනවාදය තුළ ආකාර තුනක පුද්ගල ආත්මය පිළිබඳ සංකල්ප. බොහොම ස්තුතියි ඔබට නැවතත් මේ වීඩියෝ සමග සම්බන්ධ වුණාට. අපි නැවත මේ වගේ වීඩියෝ එකකින් පසුව හමු වෙමු.